හලෝ කොහොමද ඉතින් ඔන්න අදත් අපි දෙන්න ආවා අද අපි පොඩ්ඩක් එළියට ආවා ෂොපින් කරන්න පොඩි හොර වැඩකට ලෑස්ති වෙනවද දෙන්නෙක්ව සර්ප්‍රයිස් කරන්න යන්නේ එහෙනම් අපිත් එක්ක ඉන්න මේ තියෙන පාක් එක අපි ඉතින් වීකෙන්ඩ් එකේ ගියේ ගොඩක් කටිය රිලැක්ස් වෙන්න එනවා ඉතින් පාක් එකට නටනවා සින්දු කියනවා කනවා බොනවා ඔන්න ඔගේ ජීවිතේ මෙහෙ ඉතින් මුල්ලමාවිය සංවර්ධනේ නෝනම වෙන ප්‍රශ්න. ලයින් එක ඇතුලේ පාට කරන්න දන්නේ අපේ හස්බන්ඩ්. එබන් සාචි මුල්ලමාවිය සංවර්ධනේ නෝවිය පුද්ගලේ. ඔක. එයිද? දැක්කනේ ඉතින් අපහසුම තමයි ඉතින්. අපිව ගණන් ගන්න අපි සැලෙන්නේ බ්‍රෝ වලට. ගෑනුන් හැටි හොම තමයි. ඔන්න එක්කෙනෙක් කපනවා කොටනවා දාගෙන අද පැස්ටා ඔන්න එහෙනම් ඔක්කොම ලෑස්ති හංසෙකුත් ඉන්න අපි ලෑස්ති කරලා අපි බලමු කපල් එක අහමු කොහමද කියලා මං වෙරිෆයි කරගත්තා
මට කොහොමද ගියානේ රහිර මල්ලි කෝලදලා මීටරේ නෑනේ ඔව් මං හිතුව දොර අරපෙලාගේ අයියට මීටරේ කියලා නෑනේ ඉතින් මේ රිටේ විතර විතරක් මමත් මේක ගන්න ඕනේ ඒක කොහෙද පේන්නේ මේ මොකද ඉන්නේ මෙච්චර මෙච්චර ඇරි තිබුණා පියරයක් හරි තියෙන්නේ අයියා ඔය තරගින් සැබෑ හිටේනා මං කලක් වෙන නිසා තමයි අත්තර මාත ගේනවානේ ඔව් අපි හිතුවනේ මොකද කරන්නේ කියලා කල්පනා කරේ හිටි තා බලක් උඩාලන්නේ මම කොල් කරේ මේ 10 විතර වෙයි කියලානේ මං ගොයන් ටැක්සි එකවත් එන්නේ කියලා දැන් අයියයි මල්ලි ගිහිල්ලා ඔන්නම තමයි ඉතින් එදා පාටිය සිද්ධ වුණේ. අපි විශ් කරන අපේ අලුත් කපල් එකට හොඳින් ජීවත් වෙන්න ජය වේවා. එහෙනම් අපි ආයි හම්බෙමු. ආදරේ හැමෝටම.